මසාජ් කරන තරමට රස වැඩි වෙන එයාර් ෆ්‍රයර් චිකන් වින්ග්ස් අද හදමු. මේ තියෙන්නේ මගේ සුන්දර සිකුරාදා රසවත් කරන චිකන් වින්ග්ස් රෙසිපි එක. සීසනින් එකට ඕන කරන දේවල් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලියලා තියෙනවා. ඊට අමතරව මම මේකට එකතු කරනවා කෝර්න් ස්ටාර්ච්. කලවලට හදන නිසා අපි මේ චිකන් වින්ග්ස් ටික විනාඩි 10ක්වත් හොඳට මසාජ් කරගන්න ඕනේ අපේ සීසනින් ටික මස් වලට හොඳට ඇබ්සෝබ් කරගන්න. හෙමින් සැරේ හදනවා නම් ඔයාලට පුළුවන් මේක උදේ සීසන් කරලා රෑ කෑමට ගන්න. හොඳට මසාජ් කරලා සීසන් කරගත්ත වින්ග්ස් ටික එයාර් ෆ්‍රයර් එකේ අංශක 200ට පැයක් අපි බේක් කරගන්න ඕනේ. එයාර් ෆ්‍රයර් එකේ උඩ කොටසින් විතරක් හීට් එක දෙන හින්දා විනාඩි 20න් 20ට වගේ ඔයාගේ වින්ග්ස් ටිකේ පැත්ත වෙනස් කරගන්න ඕනේ. හරියටම මේ මං කරනවා වගේ. චිකන් වින්ග්ස් වල ක්‍රිස්පි ටොප් එකක් ඕන නැති කෙනෙක්ට පුළුවන් මේක විනාඩි 45ක් විතර බේක් කරගන්න. ඔන්න දැන් අපේ වින්ග්ස් ටික ලෑස්ති. ඊළඟට අපි හදමු මේකට ටොපින් එකක්. බටර් මේ සැඳි එකමාරක් මේ විදිහට දිය කරගෙන ඒකට මම එකතු කරනවා කෑලි මිරිස්, සුදු ලුණු කුඩු. සුදු ලුණු කුඩු වෙනුවට වඩා පුළුවන් සුදු ලුණු පේස්ට් එකක් උනත් පාවිච්චි කරන්න. ඒ ටික හොඳට බටර් එකත් එක්ක රත් වුණාට පස්සේ මම මේකට එකතු කරනවා පාමසන් චීස්. මේ විදිහට ටොපින් එක ලෑස්ති කරගෙන ඔන්න දැන් රස බලන වෙලාව. ඔයාගේ යාට හදලා දෙන්නත් කියාපු බයිට් එක. එහෙන් එන්න සුබ දවසක්.